තැපැල් ඡන්ද පත්‍රිකා තැපැලට භාර දෙයි. මැතිවරණ පැමිණිලි දහස පණී. ඇල්පිටිය ප්‍රාදේශීය සභාවට නාම යෝජනා කැඳවයි. මීයෝ අල්ලන්න දත් තියෙන බලලෙකු සිටිය යුතුයි. ජනපති රනිල් කියයි. ජාතික ජනබලවේගයේ ප්‍රතිපත්ති ප්‍රකාශනය අනුරගේ ප්‍රධානත්වයෙන් එළිදකි. මාස 24න් දුප්පත්කම තුරන් කරන්න විපක්ෂ නායක සජිත්ගෙන් නව වැඩසටහනක්. 21 වෙනිදායින් පසු රට සුරපුරයක් බවට පත්වෙනවා. අහන්න ආසද පොරොන්දු සෙට් එක. අද ටෙලිවැකියෙන් හොරකමේ ගිහින් පොතට රහවැටිලා කොටු උණු සොරා. මේ සියලු තොරතුරු ගැන සවිස්තරව දැනගන්න සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් එක්වන්න.